ස්වයං වින්දනය, ගෑනුන්ට මැසේජ් දානවා, වැලක් බලනවා. ඒ මං ඒ කෙල්ලෙක්ට ප්‍රොපෝස් කරන විදි තුනක්. දන ගහලා I love you කියනවා, පිටිපස්සෙන් ඇවිල්ලා I love you කියනවා, මල් බොකයක් දීලා I love you කියනවා. හරි. එළ ගියේ. තප්පර හරි. ඊළඟ ප්‍රශ්නේ. ගර්ල්ෆ්‍රෙන්ඩ්ට ආදරයට කියන නම් තුනක්. බබා, පැටියෝ, මැණික. රෑට නිදාගෙන ඉද්දි ලැබෙනවට කැමති දේවල් තුනක්. හීන, තෑගි, සල්ලි. හීන. සල්ලි. මම? ඔයා රෑට ආවොත් මල මගුලක් වෙන්නේ තේරුණා? හරි ඊළඟ ප්‍රශ්නේ. ෆේමස් ෆීමේල් සෙලිබ්‍රිටිලා තුන්දෙනෙක්. ශෙහානි කහඳවල, යොහානි, අරූජා. Oh my God. Wow. මම බේරුණා. බේරුණා. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ. හරි. ඔයා ලෑස්තිද? කියන්න. හයි ස්පීඩ් ගිහින් අහුවුණාම පොලිසියට කියන දේවල් තුනක්. ආච්චි මැරිලා, අරූජා බඩ වෙලා, ශෙහානි කහඳවල කතා කරා. බලු සීන් එක. හරි. එයා මට සතුටුයි. ඔයා ඒ තප්පර පාට ඒක හරියට ගලපලා කිව්වා. බලන් හිටලා ආච්චි බඩ වෙලා නැත්නම් වෙන මොකක් හරි කිව්වොත් එහෙම මොකද්ද? හරි හරි එළකිරි. හරි. ඊළඟ ප්‍රශ්නේ. ඔයා ගෑනු ළමෙක්ට කියන්න ආස දේවල් තුනක්. I love you. මට ඔයා නැතුව පාළුයි. මට නගිනවා. හරි ඉතින් කියන්න ආස දේවල් මොකද්ද? හරි. ඊළඟ ප්‍රශ්නේ. රෑට නිදා ගන්න කලින් කරන දේවල් තුනක්. ස්වයං වින්දනය, ගෑනුන්ට මැසේජ් දානවා, වැලක් බලනවා. ඒ මං ඒකෙන් තුනම කරන්නේ නෑ. කරන්නේ කැමති දේවල් තුනක් නේ ඇහුවේ. ඒ තුනම කරන්නේ නෑ මං ඈ. Just for your කරනවා. information, just for your information, මම I've quit porn මේ අවුරුද්දෙම. ඒක කරන්න ඕගොල්ලොත්, ඒක හොඳයි. මේ සිරා දෙයක් ඇඩ්වයිස් එකක් දෙන්නේ. If you're watching porn, blue films බලන, මල්ලිලා නංගිලා ඉන්නවනම් ඒ බලන්න එපා. ඔය ඔයාගේ මනසට හොඳ නෑ. මං දැන් අවුරුද්දක් තිස්සේ, ඒ කියන්නේ අවුරුද්දක් තිස්සේ කියන මං මේ අවුරුද්ද හිතාගත්ත බලන්නේ නෑ කියලා. මං ඒක නෑත්තුවා. ජීවිතේ මාර එනර්ජටික් එහෙම නොකරන්න. එළකිරි. හරි. ඊළඟ ප්‍රශ්නේ. ලස්සන ගෑනු ළමෙක් ඔයාගේ රූම් එකේ ඉඳියොත්, හිටියොත් කියන දේවල් තුනක්. ඔයා ලස්සනයි. ඔයා එන්න මාත් එක්ක නිදාගන්න. අපි දෙන්න උයන්න යන්. හරිම ස්වීට්. අපි දෙන්න උයන්න යන්. හරි. ඊළඟ ප්‍රශ්නේ. මෙයා ඔය දෙන්නගේ ප්‍රශ්න ගානේ මේ දෙන්නගේ ප්‍රශ්න ගානේ මේ දේ හරියට ගණන් කරගන්න ඕනේ. හරි, ආ. හරි, හරි. සෙනඟ ඉන්න තැනක කරන්න ආස දේවල් තුනක්. කෑ ගහන්න, බොන්න, ගහ ගන්න. ගහ ගන්නත් ආසද? ඔව්, ගුටි කන්න ආසයි. ඊළඟ ප්‍රශ්නේ. හරි. අන්තිම ප්‍රශ්නේ. තනියම ගෙදර ඉද්දි කරන්න ආස දේවල් තුනක්. ස්වයං වින්දනය, බියර් එකක් බොන්න, වැලක් බලන්න. දින්නනේ? ඈ? දින්නනේ? ඔව්. ඉවරයිනේ? ඉවරයි. ඒක තමයි දින්නනේ? එකක් බිව්වා. එකක් බිව්වා. ඒක අර කියාගන්න බැරි වෙච්ච එක නැත්තම් කියනවා. හරි කිය. හරි. අරූජා. අරූජා මේක පරාද වුණොත් නම් ලැජ්ජයි ඈ. ඒක මම කරන්න. හරි. රෙඩිද? අරුජා රෙඩිද? ඩිනෙල් රෙඩිද? හරි. හරි. බොයිෆ්‍රෙන්ඩ් ආදරය කියන නම්, ආදරයට කියන නම් තුනක්. බබා, සුදු, මැණික.